ඔයාව පළමු ධන මට්ටමට ගෙනාපු ක්‍රමයම ඔයාව ඊළඟ ධන මට්ටමට යන එක නවත්වන්න පුළුවන් කියලා ඔයා දන්නවද? තව වැඩ කරන එක, වැඩිපුර ඉතිරි කරන එක, දක්ෂතා වර්ධනය කරන එක, ආයෝජනය කරන එක මේ හැම දෙයක්ම වැදගත්. නමුත් ඒවා සදහටම එකම තරම් බලවත් නැහැ. නික් මැගියුලිගේ The Wealth Ladder පොත පෙන්වන්නේ ඔයා ඉහළට යන තරමට ඔයාගේ ස්ට්‍රැටජි එකත් වෙනස් වෙන්න ඕන කියලා. ඒ නිසා ප්‍රශ්නය මේකයි. ඔයා තවමත් කලින් ඔයාව සාර්ථක කරපු පරණ ක්‍රමයක හිර වෙලාද? මේ ප්‍රශ්නයට හොඳම පිළිතුර ලැබෙන්නේ වයස අවුරුදු 15 සාමාන්‍ය සේවකයෙක් විදියට පටන්ගෙන අන්තිමේදී Panasonic ගොඩනගපු කොනුසුකේ මත්සුෂිටාගේ කතාවෙන්. මොකද එයා සාර්ථක වුණේ එකම දේ තවත් හොඳින් කරලා නෙවෙයි. හැම මට්ටමකදීම කලින් සාර්ථක කළ Tamanගෙම version එක අතහැරලා. බලමු අද වීඩියෝ එක. තමන්ව නැවත වෙනස් කළ මිනිසා. කොනුසුකේ මත්සුෂිටා වයස අවුරුදු 15 ජපානයේ විදුලි කර්මාන්ත ක්ෂේත්‍රයේ වැඩ පටන් ගත්තා. එයා දක්ෂයි, මහන්සි වෙලා වැඩ කළා. උසස් වීම් කීපයක්ම ලැබුණා. වයස අවුරුදු 22 වෙනකොට එයාට ලබා ගන්න පුළුවන් ඉහළම වැටුප් සහිත තනතුර වන පරීක්ෂක තනතුරටත් ගියා. නමුත් මත්සුෂිටා හොඳ විදුලි සොකට් එකක් නිර්මාණය කරලා තිබුණා. එයාගේ ප්‍රධානීන් ඒ අදහස ප්‍රතික්ෂේප කළාම එයාට තීරණයක් ගන්න වුණා. සාර්ථක සේවකයෙක් විදියට රැඳිලා සිටිනවද නැත්නම් ආරක්ෂිත රැකියාව අතහැරලා තමන්ගේ දෙයක් ගොඩනගනවද කියලා. එයා රැකියාව අතහැරලා පසුව Panasonic බවට පත්තු සමාගම ආරම්භ කළා. මුලදී එයා හැම දෙයක්ම කළේ තනියම. නිෂ්පාදන සැලසුම් කළා, අලෙවි කළා, දෛනික වැඩ කටයුතු පාලනය කළා. කුඩා ව්‍යාපාරය ජීවත් කරවන්න ඒ ක්‍රමය උදව් වුණා. නමුත් ව්‍යාපාරය විශාල වෙද්දි ඒ ක්‍රමයම බාධාවක් වුණා. හැම තීරණයක්ම එයාගෙන් ගන්න ඕන නම් ව්‍යාපාරයට වර්ධනය වෙන්න පුළුවන් වෙන්නේ එක් පුද්ගලයෙකුගේ වේගයට විතරයි. ඒ නිසා එයා නැවත වෙනස් වුණා. සේවකයන් බඳව ගත්තා. වගකීම් බෙදා දුන්නා. පසුව වෙනම නිෂ්පාදන අංශ සඳහා ස්වාධීන කණ්ඩායම් නිර්මාණය කළා. සේවකයා නිර්මාණකරුවෙක් වුණා. නිර්මාණකරුවා ව්‍යාපාරිකයෙක් වුණා. ව්‍යාපාරිකයා කළමනාකරුවෙක් වුණා. කළමනාකරු සංවිධානමය උපාය මාර්ගිකයෙකු වුණා. එයාගේ වෘත්තීය ජීවිතය ඉදිරියට ගියේ වැඩිපුර වැඩ කළ නිසා විතරක් නෙවෙයි. එයා වටිනාකම නිර්මාණය කරන ක්‍රමය වෙනස් කළ නිසායි. නමුත් කලින් වටිනා වූ අවස්ථාවක් දැන් ඔයාගේ කාලයට කුඩා වැඩි කියලා හඳුනගන්නේ කොහොමද? ඊයේ තිබුණු වටිනාකම අදට වළංගු නැහැ. නික් මැගියුලි තරුණ කාලයේදී එයාගේ තාත්තා එක්ක කැලිෆෝනියා රීසයික්ලිං ෆන්ඩ් එක සඳහා හිස් කෑන් එකතු කළා. එක කෑන් එකකට ඩොලර් 7.5ක් ලැබුණා. බෑග් කීපයක් පිරෙව්වොත් ඩොලර් 40ක් 50ක් හොයාගන්න පුළුවන්. ඒ කාලයේ මුදල වැය කළ කාලයට සහ මහන්සියට වටිනාකමක් දුන්නා. නමුත් අදත් එයා ඒ වැඩේම කරනවා කියලා හිතන්නකෝ. ඒ පැය කිහිපය ලියන්න පර්යේෂණයකට එහෙම නැත්නම් ඉහළ වටිනාකමක් ඇති වෘත්තීය කාර්යයකට භාවිත කරන්න පුළුවන් නම් කෑන් එකතු කිරීමේ opportunity cost එක දැන් ඉතා වැඩි. වැඩේ වෙනස් වුණේ නැහැ. වෙනස් වුණේ එයාගේ කාලයේ වටිනාකම. ඒ නිසා ඊයේ මිල අද මිල නෙවෙයි. මැගියුලි මෙතෙන්දි 101 නීතිය හඳුන්වලා දෙනවා. ආදායම් අවස්ථාවක් ඔයාගේ ශුද්ධ වත්කම 101කින් හෝ වැඩි කළ හැකි නම් ඒ ගැන සලකා බලන්න. ඔයාගේ ශුද්ධ වත්කම ඩොලර් 5000ක් නම් 101ක් කියන්නේ ඩොලර් 50ක්. අමතර ෂිෆ්ට් එකක් හෝ කුඩා ෆ්‍රීලාන්ස් වැඩක් සැබෑ වෙනසක් කරන්න පුළුවන්. නමුත් ඔයාගේ ශුද්ධ වත්කම ඩොලර් 5 ලක්ෂයක් නම් 101ක් කියන්නේ ඩොලර් 5000ක්. සතිය අන්තිමේම වැඩ කරලා ඩොලර් 50ක් හොයන එක ඔයාගේ මූල්‍ය තත්වයට සැලකිය යුතු ලෙස වෙනස් කරන්නේ නැහැ. වෙල්ත් ලැඩර් එකේ ඉහළ යන තරමට ඔයා සලකා බලන අවස්ථාවේ අවම වටිනාකමත් ඉහළ යන්න ඕන. පහළ මට්ටමකදී පැයකට වැටුප් ලැබෙන රැකියා සහ විවිධ කුඩා අමතර වැඩ වැදගත් වෙනවා. පසුව දක්ෂතා අවශ්‍ය රැකියා, වෘත්තීය උසස් වීම සහ හොඳ අමතර ව්‍යාපාර වැදගත් වෙනවා. තවත් ඉහළ මට්ටම් වලට යද්දී වෘත්තීය දිශාව වෙනස් කිරීම, ව්‍යාපාර හිමිකාරීත්වය සහ විශාල පරිමාණයේ ආයෝජන වැදගත් වෙනවා. ඉහළට යන තරමට ඔයාට නැහැ කියන්න වෙන අවස්ථා වැඩි වෙනවා. ඊළඟ කොටසට යන්න කලින් මේ වගේ මූල්‍ය අදහස් සහ මාසයේ වැදගත්ම පාඩම් එකම තැනකින් ලබා ගන්න ඉන්වෙස්ටර් වොනබි මාසික පුවත් පත්‍රිකාව තවමත් ලබාගෙන නැත්නම් දැන්මම නොමිලේ බාගත කරන්න. ලින්ක් එක පළමු කමෙන්ට් එකේ. අද ඉගෙන ගන්න, දිගටම උපයන්න.
ඔයාට ඉතා අඩු වත්කමක් තියෙන කාලේ වැඩිපුර වැඩ කිරීමෙන් ලොකු වෙනසක් කරන්න පුළුවන්. දෙවැනි රැකියාවක් ඕවර්ටයිම් එහෙම නැත්නම් ගිග් වර්ක් එකක් ඔයාගේ ණය ගෙවන්න අවශ්‍ය වියදම් පියවන්න පළමු හදිසි අරමුදල ගොඩනගන්න උදව් කරනවා. නමුත් මේ ක්‍රමයට සීමාවක් තියෙනවා. දවසකට තියෙන්නේ පැය 24ක් විතරයි. ඔයාගේ ආදායම සම්පූර්ණයෙන්ම වැඩ කරන පැය ගණන මත රඳා පවතිනවා නම් අන්තිමේදී විකුණන්න තවත් කාලයක් නැති වෙනවා. ඒ නිසා ඔයා ඉහළ ලෙවල් එකකට යද්දි ඉලක්ක වෙනස් වෙනවා. වැඩිපුර පැය ගණනක් වැඩ කරන එක වෙනුවට එක් පැයක වටිනාකම වැඩි කරගන්න වෙනවා. නික් මැගියුලි මේක හඳුන්වන්නේ අද ඉගෙන ගන්න දිගටම උපයන්න කියලා. ඔයාට දැනට තියෙන රැකියාව තුලින් දක්ෂතා වර්ධනය කරගන්න පුළුවන්. විධිමත් අධ්‍යාපන වැඩසටහනකට යන්න පුළුවන්. තනිවම ඉගෙන ගන්න පුළුවන්. අමතර ශිෆ්ට් එකක් ඔයාට එක වතාවක් ගෙවනවා. නමුත් වටිනා දක්ෂතාවක් වසර ගණනාවක් ඔයාගේ ආදායම වැඩි කරනවා. උදාහරණයක් විදියට ටියුටරින් ගැන හිතන්නකෝ. එක් ශිෂ්‍යයෙකුට සතියකට පැය කිහිපයක් උගන්වන එක අමතර ආදායමක්. නමුත් ඒක තවමත් ඔයාගේ කාලයට බැඳිලා තියෙනවා. ඒක ශක්තිමත් ස්ට්‍රැටජි එකක් කරන්න ඉල්ලුම වැඩි විෂයක විශේෂීකරණය වෙන්න පුළුවන්. සේවාව ඇඩ්වර්ටයිස් කරන්න පුළුවන්. ස්ට්‍රක්චර්ඩ් ප්‍රෝග්‍රෑම්ස් හදන්න පුළුවන්. වෙනත් ටියුටර්ස් ලව සම්බන්ධ කරගන්න පුළුවන්. දැන් ප්‍රශ්නය මට පැය කීයක් උගන්වන්න පුළුවන්ද කියන එක නෙවෙයි. මගේ එක් පැයක් වැඩි වටිනාකමක් නිර්මාණය කරන්නේ කොහොමද කියන එක. නමුත් ඉතා හොඳ දක්ෂතාවක් සහ ඉහළ වැටුපක් තිබුණත් අන්තිමේදී තවත් සීමාවකට මුහුණ දෙන්න වෙනවා. මිලියනපති උගුල වෘත්තීය උසස්වීම් විනයගරුක ඉතිරි කිරීම සහ දිගුකාලීන ආයෝජන මගින් සැලකිය යුතු ධනයක් ගොඩනගන්න පුළුවන්. ඔයාට මිලියනපතියෙක් වෙන්න පුළුවන්. නමුත් වැටුපට සීමාවක් තියෙනවා. නික් මැගියුලි සඳහන් කරන එක උදාහරණයක් තියෙනවා. එයා කියනවා ශුද්ධ වත්කම ඩොලර් මිලියනයක් තියෙන කෙනෙකුට වසරකට ඩොලර් ලක්ෂ 5ක් උපයන්න පුළුවන්. බදු ජීවන වියදම් වලින් පස්සේ වසරකට ඩොලර් ලක්ෂ 2ක් විතර ඉතිරි කරන්නත් පුළුවන්. ඒක අති විශිෂ්ට මූල්‍ය තත්ත්වයක්. හැබැයි ආයෝජනය වාර්ෂිකව 5%කින් වර්ධනය වුණත් මිලියනයේ ඉඳන් මිලියන 10කට යන්න තවත් අවුරුදු 21කට වැඩි කාලයක් ගත වෙනවා. වාර්ෂික ප්‍රතිලාභය 10%ක් වුණත් ඒ ගමනට අවුරුදු 15කට ආසන්න කාලයක් ගත වෙනවා. කලින් නිදහස් වගේ දැනුණු වැටුපම දැන් කෙනෙක්ට පසු කරන්න බැරි බිත්තියක් වෙන්න පුළුවන්. පහළ මට්ටම් වලදී ඔයාගේ ශ්‍රමය ප්‍රධානම එන්ජින් එක. පසුව ආයෝජන වැදගත් වෙනවා. නමුත් විශාල ඊළඟ පියවරට අයිතිය අවශ්‍ය වෙන්න පුළුවන්. වැටුප වෙනුවට අයිතිය. නික් මැගියුලි ප්‍රසිද්ධ පොප් ගායිකා රිහානාගේ උදාහරණයක් භාවිත කරනවා. රිහානා ගීත සහ ප්‍රසංග හරහා දිගටම ආදායම් ලබන්න පුළුවන් කෙනෙක්. නමුත් ෆෙන්ටි බියුටි ආරම්භ කිරීමෙන් ඊට වඩා විශාල මූල්‍ය අවස්ථාවක් ඇයට නිර්මාණය වුණා. ජෝර්ජ් ක්ලූනි හොලිවුඩ් වල සුප්‍රසිද්ධම සහ අතිශය සාර්ථක නළුවෙක්. නමුත් කාසමිගෝස් ටකීලා බ්‍රෑන්ඩ් එක නිර්මාණය කරලා පසුව විකිණීමෙන් තවත් චිත්‍රපටයක රංගපෑමෙන් ලබා ගන්න අමාරු ධනයක් නිර්මාණය වුණා. ඔවුන්ගේ ඊළඟ මූල්‍ය පියවර ලැබුණේ තවත් පැය කිහිපයක් වැඩ කිරීමෙන් නෙවෙයි, අයිතියෙන්. නමුත් ඔයාට හැම වෙලාවෙම සමාගමක් මුල ඉඳන් ආරම්භ කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙග් වයිට්මන් eBay ආරම්භ කළේ නැහැ. එයා සමාගමට එක් වෙලා ඒක විශාල කළා. හවර්ඩ් ෂුල්ස් ස්ටාර්බක්ස් මුලින්ම ආරම්භ කළ පුද්ගලයා නෙවෙයි. එයා සමාගමට එක් වෙලා ඒක පරිවර්තනය කරලා පුළුල් කළා. ඔවුන් ප්‍රයෝජන ලැබුවේ මහන්සි වුණ නිසා විතරක් නෙවෙයි. ඔවුන්ගේ වැඩ විශාල වර්ධන හැකියාවක් තිබුණු ව්‍යාපාරවලට සම්බන්ධ වූ නිසයි. මෙය ශ්‍රමය සහ වර්ධන බලය අතර වෙනස. ඔයාට ගෙවන්නේ ඔයාගේ කාලයට විතරක් නම් ආදායම සීමා වෙන්නේ ඔයාට වැඩ කරන්න පුළුවන් පැය ගානට. නමුත් ඔයාට ව්‍යාපාරයක කොටස් අයිති නම් සේවකීන්, තාක්ෂණය, ප්‍රාග්ධනය, පද්ධති සහ ගනුදෙනුකරුවන් හරහා වටිනාකම වැඩි වෙන්න පුළුවන්. ඒත් මේකෙන් අදහස් කරන්නේ හැමෝම රැකියාවෙන් අයින් වෙලා ව්‍යාපාරයක් ආරම්භ කරන්න කියන එක නෙවෙයි. බිස්නස් ඕනර්ෂිප් එකේ අවදානමක් තියෙනවා. ඒ ස්ට්‍රැටජි එක ඕනවට වඩා ඉක්මනින් භාවිත කළොත් ඔයාව ඉහළට ගෙන යනවා වෙනුවට පහළට දමන්න පුළුවන්. ඇත්ත පාඩම මේකයි.
හැම ස්ට්‍රැටජි එකකටම නිවැරදි මට්ටමක් සහ නිවැරදි කාලයක් තියෙනවා. දැන් අපි යමු ප්‍රායෝගික මාර්ගෝපදේශනයට. ඔයාගේ ඊළඟ මට්ටමේ එන්ජින් එක හදන හැටි. මුලින්ම ඔයාගේ වර්තමාන ශුද්ධ වත්කමේ 100% ගණනය කරන්න. ඒ අගය ඔයාගේ මූල්‍ය තත්වයට සැලකිය යුතු වෙනසක් කරන්න පුළුවන් ආදායම් අවස්ථාවක ආසන්න අවම ප්‍රමාණයක් පෙන්වනවා. ඊළඟට ඔයාගේ කාලය ගන්න හැම ක්‍රියාකාරකමක්ම ලියන්න. ප්‍රධාන රැකියාව, ඕවර්ටයිම්, ෆ්‍රීලාන්ස් වැඩ, සයිඩ් ප්‍රොජෙක්ට්ස්, ආයෝජන අධ්‍යයනය හැම දෙයක්ම ඇතුළත් කරන්න. ඊට පස්සේ අහන්න මේවායින් මොනවටද මගේ ශුද්ධ වත්කම 100%කින් හෝ වැඩි කරන්න සැබෑ හැකියාවක් තියෙන්නේ කියලා. 100%කට අඩු හැම වැඩක්ම වහාම අතහැරලා දාන්න එපා. සමහර වැඩවලින් දක්ෂතා, සම්බන්ධතා සහ අනාගත අවස්ථා ලැබෙන්න පුළුවන්. නමුත් ඔයාව කාර්යබහුල කරලා විතරක් තියෙන ඉදිරියට ගෙන නොයන වැඩ ගැන අවංක වෙන්න. ඊළඟට ඔයාගේ කාලයේ වටිනාකම ස්ථිරව වැඩි කරන්න පුළුවන් එක් දක්ෂතාවයක් හඳුනගන්න. ඒක වෘත්තීය සුදුසුකමක්, තාක්ෂණික දක්ෂතාවක්, අලෙවි හැකියාවක්, කළමනාකරන පුරුද්දක් හෝ විශේෂ දැනුමක් වෙන්න පුළුවන්. අන්තිමට ඔයාගේ ඊළඟ මට්ටමට ගෙන යන්න වඩාත් ඉඩ තියෙන එන්ජින් එක තීරණය කරන්න. උසස් වීමක්ද, වැඩි වැටුපක් සහිත වෘත්තියක්ද, හොඳ සයිඩ් බිස්නස් එකක්ද, අකණ්ඩ ආයෝජනයක්ද, නැත්නම් ව්‍යාපාරයක සැබෑ ඕනර්ෂිප් එකක්ද? මේ තීරණය නිතර නැවත සමාලෝචනය කරන්න. අද ඔයාගේ කාලයට වටිනා අවස්ථාවක් හෙට කුඩා වැඩි වෙන්න පුළුවන්. මහන්සි වීම උත්තරය වෙනකොට මහන්සි වෙන්න. දක්ෂතා උත්තරය වෙනකොට ඉගෙන ගන්න. ප්‍රාග්ධනයට වැඩි බරක් ගන්න පුළුවන් වෙද්දී ආයෝජනය කරන්න. ඔයාගේ වැටුපට සහ පෞද්ගලික කාලයට තව දුරටත් අවශ්‍ය වර්ධනය නිර්මාණය කරන්න බැරි වෙද්දී ඕනර්ෂිප් ගැන සලකා බලන්න. මොකද වෙල්ත් ලැඩේකේ ඉහළට යන එක කියන්නේ සදහටම වැඩ කරන එකම ස්ට්‍රැටජි එකක් හොයාගන්න එක නෙවෙයි. එය වෙනස් කළ යුතු මොහොත හඳුනා ගන්න එක. අවසන් කරන්න කලින් මේ වීඩියෝ වගේම මාසේ වැදගත්ම මූල්‍ය පාඩම් එකම PDF එකකින් ලබා ගන්න ඉන්වෙස්ටර් වොනබි මාසික පුවත් පත්‍රිකාව නොමිලේ භාගත කරන්න. ලින්ක් එක පළමු කමෙන්ට් එකේ තියෙනවා. මම ඉන්වෙස්ටර් වොනබි. ඔයාට ජය.